iBon කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට යාළුවෝ වල සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ ශ්‍රී නෙට්වර්ක් එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවෝ වලට අද ගේන්නේ වල ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් ඔයාලගේ WhatsApp deleted messages සියල්ල නැවත බලාගන්නේ කොහොමද කියලා මම මේ වීඩියෝ කතා කරන්නේ. ගොඩක් වැදගත් ඒ වීඩියෝ එක මොකද ඔයාලා WhatsApp එකේ delete කරපු message සියල්ල බලාගන්න මේක මේ හරහා පුළුවන් වෙනවා. ඒ වගේම එයා ආපු WhatsApp messages එයා ඔයා කියවන්න ඉස්සෙල්ලා delete කරලා තිබ්බනම් ඒව බලාගන්නත් පුළුවන්. එයා ඒ message ඔයා delete කරලා තිබ්බනම් ඒව බලාගන්නත් පුළුවන්. මේක මේ හරහා වට ලේසියෙන් පහසුවෙන් ඕනම message එකක් ඒ කියන්නේ ඔයා යවප එකක් හරි නැත්නම් එයා එවප එකක් හරි නැත්නම් එයා ඒවල ඔයා කියවන්න ඉස්සෙල්ලා delete කරපු message එකක් හරි මේ message සියල්ල නැවත බලාගන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ කතා කරන්නේ. ඔයාලා ගොඩක් වැදගත් මේ වීඩියෝ එක. ඔන්න යාළුවනේ මගේ channel අලුත් කෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරන් පස්සේ මේ දකුණු පැත්තේ එන bell icon එක click කරලා all click කරන්න අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ ඔයාලකට ඉක්මනින් notification එක මාරෙන් ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. යාළුවෝ මුලින්ම කරන්න ඕන ඔයා යන්න ඕන මගේ මේ වීඩියෝ එකේ පළවෙනි කමෙන්ට් එකට මම පින් කරලා තිනවා. ඒ කමෙන්ට් එක පළවෙනි කමෙන්ට් එකට ගිහිල්ලා ඔයා ඒකේ දාලා තියෙන link එක හරහා ගිහිල්ලා මම මේ අද කියලා දෙන වීඩියෝ එකේ app එක download කරලා ඔයා ඒක ඔයාගේ ෆෝන් එකට install කරගන්න. ඔන්න මම පළවෙනි link එකට දාලා තිනවා මේ app එකේ link එක. එකෙන් ගිහලා ලේසියෙන් පහසුවෙන් ඔයා මේ app එක download කරගන්න. ඔන්න යාළුවනේ ඊට පස්සේ ඔයා ඒ app එක open කරගන්න. මමත් ඒ app එක open කරගන්නවා. ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා මේකේ service running කියලා. ඒක allow කරගන්න ඕන. මම උන්නද ටික් එකක් දානවා. ඒතකොට permission allow කරගන්න එනවා. මේ permission එක allow කරගන්න මගේ යාළුවනේ. ඔන්න ඊට පස්සේ මෙතන මේ app එක on කරගන්න තියෙනවා. allow කරගන්න. ඔන්න මම ඒක මෙතන ටික් කරලා allow කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ ආපහු ඔයා back යන්න. ඊට පස්සේ නැවතත් මෙන්න මෙතන තියෙනවා ඒ සර්විස් රනින් එක allow කරගන්න. ඔන්න දැන් යාළුවනේ මේ app එකේ කරන්න ඕන ටික හදලා ඉවරයි. ඊට පස්සේ යාළුවනේ ඔයාලා මම දැන් පෙන්නන්නම් ඔයාලට ලේසියෙන් පහසුවෙන් ඔයාලට ඔයාගේ delete කරපු messages නැත්නම් ඔයාගේ එයා ඒවල delete කරපු message නැත්නම් එයා ඒවල ඔයා කියවන්න ඉස්සෙල්ලා delete කරපු messages සියල්ල මේක මේ හරහා බලාගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න දැන් ඔයාලා මම මගේ WhatsApp එකට යනවා. WhatsApp එකට ඔන්න යාළුවනේ මම දැන් ඔයාලට message එක මගේ අනිත් ෆෝන් එකේ message එකක් කියවනවා මේකට hi කියලා. ඔන්න දැන් ඔයාලට පේනවා. ඔන්න මම message එකක් කියවනවා. ඔන්න දැන් hi කියලා message එක ආවා මගේ යාළුවනේ. දැන් ඔන්න මම මේ message එක කියවුවා. දැන් ඔන්න එයා මේ message එක delete කරනවා. ඔන්න එයා මේ message එක delete කරා everyone දාලා. ඔන්න යාළුවනේ දැන් මම app එකට ගිහලා පෙන්නන්න. ඔන්න මම app එකට යනවා. ඔන්න දැන් app එකේ පියනවා ඔයාලට යාළුවනේ ඒ delete කරපු message එක වට බලා ගැනීමේ හැකියාව තියෙනවා. තව දෙයක් කියන්න යාළුවනේ ඔන්න ඔයාලට ලේසියෙන් පහසුවෙන් එයා ඒ message එක ඔන්න මම දැන් පෙන්නන්නම් ඔයාලට. මම delete කරලා ඔන්න මම එයාව message එක ඔන්න මම delete කරනවා. ඔන්න එයා message එකක් කිව්වා. ඔන්න එයාව message එක මම දැන් delete කරනවා. ඔන්න delete කරා. ඕන දැන් යාළුවනේ app එකට ගිහලා පෙන්නන්න මම. ඔන්න app එකට ගියා. ඔන්න යාළුවනේ ඔයාලට මේ message එක ඒත් පෙන්නුම් කරනවා. ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේක බලාගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න යාළුවනේ මගේ channel අලුත් කෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරන් පස්සේ මේ දකුණු පැත්තේ එන bell icon එක click කරලා all click කරන්න අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ ඔයාලකට ඉක්මනින් notification එක මාරෙන් ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු.